ඒ විශාල පිරිස අයිති වෙනවා මේ දොරවල් තුනේ ගැටලුව විසඳ ගැනීම කියන කතන්දරයට. ඒක නිසා අද මේ කාලයක් පරණ හැබැයි දැනටමත් මේ දත්ත විද්‍යාවේ ඉන්න බුද්ධිමතුන් දැනටමත් ඇනේ ගහලා ඉවරයි ඒකට. ඒ ඇනේ ගහලා ඉවර කතන්දරයට මමත් චූටි ඇනයක් ගහන්න හේතුව මගේ මිත්‍රරුන් වෙනුවෙන්. එහෙනම් ඒ ගැටලුවට විසඳුම නිවැරදි පරිදි මම පෙන්වන්නම් අද පටන් ගලරවමු. ඉතින් අතර මම මේ වීඩියෝ එක කරන්නට හිතුවේ ගිය සතියේ පැරඩොක්ස් පිළිබඳව කරපු වීඩියෝ එකේදී මම කියපු දොරවල් තුනේ තේරවිල්ල පිළිබඳව විවිධ මත පළ වෙලා තිබුණා. ඉතින් අතර මේ දොරවල් තුනේ ගැටලුව ටිකක් සංකීර්ණ ගැටලුවක් කියලා කියන්නට පුළුවන්. ඒකට දෙන උත්තරය තේරුම් ගන්න සමහරලාට අපහසු වෙනවා. මේ අපහසුතාවයත් එක්ක විවිධාකාර විදිහට විවිධාකාර අය ප්‍රතිචාර දක්වලා තිබුණා. බහුතරයක් බුද්ධිමත් පිරිස මේ පැටලුම් සහගත ස්වභාවයත් එක්ක බොහොම සංයමයෙන් ශික්ෂිත අයුරින් මේකට ප්‍රතිචාර දක්වලා ප්‍රශ්න නගලා තිබ්බ. මෙහෙම වෙන්නත් පුළුවන් නේද? ඇයි ඇයි දොරවල් තුනෙන් මෙහෙම වුණාම ඇයි මේක 50ට 50 බෙදෙන්නේ නැත්තේ? ওই වගේ බොහොම සංයමයෙන් ඒ ප්‍රශ්නේ යොමු කරලා තිබුණා. තවත් සමහර මිත්‍රවරුන්ට මේ පැටලුම් සහගත ස්වභාවයේ වැඩිකම නිසාද මන්ද ඒ ඊටාම සුළු පිරිසක් බොහොම අර අපි කියන්නේ පොඩි ළමයින්ට මොකක් හරි තේරුම් ගන්න බැරි වුණාට තරහ යන ගතියක් තියෙන ඒ වගේ බොහොම කෝපයට පත් වෙලා ප්‍රතිචාර දක්වලා තිබුණා. ඉතින් ඒ ඊටාම සුළු පිරිසක් එහෙම ප්‍රතිචාර දක්වලා තිබ්බේ. නමුත් ඒකෙන් මට තේරුණ දේ තමයි මේක පැහැදිලි කරගන්න නැතුව මොකද ඒ වගේ වෙලාවට මම මොකක් හරි කරන්නට එපැයි මම මට ඒක දිහා බලලා මට කරන්න පුළුවන් එකම දේ තමයි ඒ අය සමග අර ඒ අයගේ ඒ අය ඉන්න ස්ථානයේ තේරුම් ගැනීම පමණක් කරලා එතනින් මම උදව්වක් කරන්න හදන්නේ මේ ඒ අයට තේරුම් ගන්නට කලින් සැරේ කියපු දොරවල් තුනේ ගැටලුව. ඉතින් ඒ නිසා ඔන්න ඔයා ඒක බලලා එතනදී යම් මට්ටමකට පැටලුණු කෙනෙක් නම් එහෙමත් නැත්නම් තවත් එහාට ගිහිල්ලා පැටලිලා කෝපයටත් පත් වෙච්ච කෙනෙක් නම් අද වීඩියෝ ඔබට වැදගත් වෙයි කියලා මම හිතනවා. ගිසති වීඩියෝ එක බලපු නැති කවුරු ඉන්නවද මම ඉතාම සුළු කාලයක් තුළ පැහැදිලි කරන්නම් ගැටලුව මොකක්ද කියලා. ගැටලුව මෙන්න මෙහෙමයි. දොරවල් තුනක් තියෙනවා. ඒ දොරවල් තුන පිටිපස්සේ එක දොරක් පිටිපස්සේ දියමන්තියක් තියෙනවා අහඹු ලෙස රඳවපු. මම තමයි ගේම් එක රන් කරන්නේ, ඔයා තමයි ගේම් එක ප්ලේ කරන්නේ. ඔයාට කියනවා මම එක දොරක් තෝරගන්න කියලා. ඔයා අපි ABC කියලා දොරවල් තුන නම් කරමු. ඔයා කියනවා හරි මට ඕන ඒ කියන දොර මම තෝරගත්තා. දැන් මම මේ ඒ කියන දොර අරින්නට කලින් මම B කියන දොර ඇරලා පෙන්නනවා. B කියන දොර හිස්. ඒකල ඔයාගෙන් මම අහනවා ඔයා කැමතිද දැන් ඔයාගේ තීරණය මාරු කරන්න ඒ කියන දොරේ ඉන්න C කියන එකට මාරු කරන්න කැමතිද කියලා අහනවා. මොකද අවස්ථාවක් තියෙනවා තාම ඒ කියන දොර ඇරලා නැති හින්දා. ඔන්න ඕක තමයි ගැටලුව. එතකොට මම ඒකට උත්තරේ විදිහට කිව්වා ඒ වගේ අවස්ථාවකදී අනිවාර්යෙන් දොර මාරු කරන්නට ඕනි කියලා. සහ මං පැහැදිලි කරා ඇයි ඒ දොර මාරු කරන්න ඕනි කියලා. මොකද ඒ එක දොර සම්භාවිතාවය බෙදලා ගිහිල්ලා තියෙන විදිහට 33 33 33 තියෙන දල වශයෙන් හැම දොරකටම අපි එක දොරක් අපි ඒ තෝරගත්තට පස්සේ ඒ නොවන අනිත් දොරවල් දෙක එකතු කරපුවාම සම්භාවිතාවය තියෙන 66ක්. ඒ 66ෙන් අපි එක දොරක් ඇරලා කියපුවාම ඒ දොර ඇතුලේ මොකුත් නැහැ කියලා අර ඇරලා නැති දොරට ඉතුරු සම්භාවිතාවයේ 66ම වැටෙනවා. දැන් ඕක කිව්වට පස්සේ ඔක තේරුම් ගන්න තමයි ටිකක් අපහසු වෙන්නේ කියලා මම දන්නවා. දැන් ඒක මට තේරුණා ගීසරේ අර දාලා තිබ්බ කමෙන්ට්ස් වලින් ප්‍රතිචාර වලින්. ඉතින් ඒක නිසා දැන් ඔන්න ඔකයි කතන්දර. දැන් මම මේක මට මේක තියරිටිකලි එහෙම නැත්නම් සෛද්ධාන්තික වශයෙන් ඔප්පු කරනවා වෙනුවට මම වෙන දෙයක් කරන්න හිතුවා. මොකද ඒක ජොලියක් නෑනේ මම මෙතන අර එහෙම ගණන් හදලා අර එහෙම පෙන්න එකට වඩා ජොලි වැඩක් තමයි මෙන්න මේක. මොකක් දන්නවද?
ඒක තමයි මම පුංචි පොඩි ඇප්ලිකේෂන් එකක් පොඩි ප්‍රෝග්‍රෑම් එකක් ලිව්වා මේ ගේම් එක ප්ලේ කරන්න පුළුවන් විදිහට. ඔයාලටත් ප්ලේ කරලා බලන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කරලා මම ලින්ක් එකක් දාන්න. මේකට Windows ඔපරේටින් සිස්ටම් එක සහිත පරිගණකයක් තියෙන්නට ඕන. නමුත් ඩවුන්ලෝඩ් කරලා ඔයාලටත් ප්ලේ කරලා බලන්න පුළුවන්. දැන් මම තව ටිකකින් පෙන්නනවා කොහොමද මේ ඇප්ලිකේෂන් එක වැඩ කරන්නේ මොනවද කරලා තියෙන්නේ කියලා. සහ මේකත් එක්ක බැඳුණු තව චූටි දෙයක් තියෙනවා. ඒකත් මම කියලා ඉන්නම්. එතකොට පහසුවයි මේක ඉදිරියට කරනකොට ඔයා මේ වැඩේ. හරිද? එතකොට ඔයාලටම බලා ගන්න පුළුවන් මේ මම කියපු කතාව ඇත්තද නැත්තද කියලා තමන්ටම මේ සෙල්ලම කරලා බලන්නට පුළුවන්. හැබැයි මෙන්න මෙතනදී තව එක දෙයක් තියෙනවා. ඒ දේ තමයි law of large numbers. law of large numbers කියන්නේ දත්ත විද්‍යාවේන සංකල්පයක්. law of large numbers පැහැදිලි කරන්න හොඳම විදිහ තමයි මෙන්න මේක. හිතන්නකෝ කාසියක් උඩ දානවා කියලා ඔයා. කාසියක් උඩ දානකොට වැටෙන්න පුළුවන් අවස්ථා දෙකක් තියෙනවා නේ. එක head වැටෙන්න පුළුවන් එක tail වැටෙන්න පුළුවන්. අපි දන්නවා ඒව වැටෙන්න තියෙන සම්භාවිතාවය 50ට 50 බෙදෙනවනේ. ඒකේ තේරුම තමයි සයිද්ධාන්තිකව. ඒ කියන්නේ theoretically බැලුවොත් කාසියක් 100 සැරයක් උඩ දැම්මොත් 50 සැරයක් head සැරෙන්න ඕන 50 සැරයක් tail සැරෙන්න ඕන. සයිද්ධාන්තිකව. සයිද්ධාන්තිකව බැලුවොත් කාසියක් 1000 සැරයක් උඩ දැම්මොත් 5 සැරයක් head සැරෙන්න ඕන 5 සැරයක් tail සැරෙන්න ඕන. හැබැයි ඔයා දන්නවා මේක හොඳටම. කාසියක් 1000 සැරයක් උඩ දැම්මොත් එහෙම නොවි heads 1000 සැරයක් වැටෙන්න පුළුවන්. එතකොට 1000 සැරයක් උඩ දාලා අපිට හිතෙන්න පුළුවන් අර අපි තියරිටිකලි ගත්ත දේ වැරදි කියලා සම්භාවිතාවය පිළිබඳව. මේක 50ට 50 වෙන්න බෑ. මේ බලන්නකෝ හෙඩ්ස් වැටුණානේ 100 සැරයක්ම කියලා හිතෙනවා. පර්සන්ටේජ් එකක් වශයෙන්. ඈ එහෙම හිතෙන්න පුළුවන්. එතකොට low of large numbers වලින් කියන්නේ ඔව් සයිද්ධාන්තිකව ගත්තාගේ මේ වගේ පුංචි sample size එකදී නොපෙනෙන්න පුළුවන්. හැබැයි අපි sample size එක වැඩි කරද්දී ඒ කියන්නේ කාසිය 100 සැරයක් උඩ දැම්මොත් 50ට 50 කියන අගයට වඩාත් කිට් වෙනවා. දහස් සැරයක් උඩ දැම්මොත් තවත් කිට් වෙනවා. දසදහස් සැරයක් උඩ දැම්මොත් තවත් කිට් වෙනවා. ඒ කියන්නේ අපි යමක් ඒ මොකක් හරි සිදුවීමක් කරන වාර ගණන වැඩි වෙනකොට මම ඒ විදිහට කියන්නම් මේකේ තව ස්ට්‍රෝං වී කරෙහිමේ කියලා තියරිස් දෙක තුනක් තියෙනවා. ඒ පැතර බරපතල පැතර යන්නේ නැහැ. නමුත් මේ low of large numbers වලින් දල වශයෙන් කියන්නේ එක. එතකොට කාසියක සයිද්ධාන්තික නැත්නම් තියරිටිකලි 50ට 50 කියලා අපි බලාගත්ත එක අපිට ප්‍රැක්ටිකල් එකක් කරලා දැනගන්න ඕන නම් මේ උත්තරේ හරිද කියලා හරි එහෙම නැත්නම් ප්‍රැක්ටිකල් එකක් කරලා සම්භාවිතාවේ ඇත්තම දැනගන්න නම් විශාල වාර ගණනක් උඩ දාලා තමයි අපිට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. එතකොට අන්න අර සයිද්ධාන්තික අගයට කිට්ටු වගේක් එනවා. හරියටම 150ට 50 වෙනවද? එහෙම වෙන්නේ නැහැ. හැබැයි කිට්ටු වෙනවා වගේ. ඒ කියන්නේ 48 52 ඔන්න ඔය වගේ එන්න පුළුවන් එතකොට. 148 52 වගේ කැඩලා. හරි. ඕක දැනගෙන ඉන්න මොකද දැන් මම මේ පෙනෙන පුංචි ඇප්ලිකේෂන් එක මම ලිව්වේ ටග් ගාලා මේක පොඩ්ඩක් ඕගලොන්ටත් ප්ලේ කරලා බලන්න මේකත් එක්ක. මේක ගැන විස්තර කියනකොට මේක පොඩ්ඩක් මතක තියාගන්න. මොකද ඒ සම්බන්ධයෙන් මම දෙයක් එකේ හදලා තියෙනවා. අපි එහෙනම් පටස් ගාලා බලමු මේක කොහොමද පාවිච්චි කරන්න කියලා. හොඳයි. ඉස්සලාම කරන්න තියෙන්නේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකට ගිහිල්ලා මෙන්න මේ page එකේ මෙන්න මෙතනින් download කියන බටන් එක ඔබලා මම ලියලා තියෙන පොඩි ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. මම අර කිව්වා වගේ Windows PC එකක් තියෙන ඕන මේ ඇප්ලිකේෂන් එක රන් කරන්න. ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ මේක zip එකක් විදිහට තියෙන්නේ. unzip කරගන්නට අවශ්‍යයි. unzip කරගත්තට පස්සේ ඔයාට දකින්න හම්බෙනවා Ramodo Paradox Simulator කියන මේ මම ලියපු පුංචි ඇප්ලිකේෂන් එක. දැන් මේක රන් කරමු අපි. හරි, ඔන්නක තමයි ඇප්ලිකේෂන් එක ආරම්භය. මෙන්න මේ විදිහට පෙනෙන්න තියෙන්නේ. රාමුට් ලින්ක් එකක් දාලා තිනවා. ඇප්ලිකේෂන් එක බලන ගමන් රාමුවත් බලන්න තිනවා. ටග් ගාලා ක්ලික් කරලා රාමු පැත්තට යන්නත් පුළුවන්. හරි. දැන් මට මේ ආපු ප්‍රශ්න ගොඩක් අයට තිබුණා. මේ කන්ෆියුෂන් එක ගොඩක් අයට තිබුණා. මේ පැටලුම ලියා ගන්න ලියලා දෙන්නට මට විදි කීපයක් තිබුණා. එකක් මට අවශ්‍ය නම් ගණිතය හරහා එක වෙන්නන්න තිබුණා. ඒවත් නැත්නම් මට අවශ්‍ය නම් මොකක් හරි ස්ටැටිස්ටිකල් ලැංග්වේජ් එකක් පයිතන් වගේ ලැංග්වේජ් එකකින් මට ටග් ගාලා කෝඩ්ස් ලයින්ස් පහයක් ගහලා මට පෙන්වන්නත් තිබුණා. මම කිව්ව කතාව මම කියපු සිද්ධාන්තය නිවැරදි කියලා. හැබැයි ගොඩක් අයට මේක මම කිව්වාගේ ප්‍රශ්න ඇති වෙලා තිබ්බා. විශේෂයෙන්ම ගොඩක් අය කියලා තිබ්බා ඇයි 50ට 50 නොවෙන්නේ දැන්? දොරවල් දෙකයිනේ දැන් තියෙන්නේ. මේකෙත් 50ක් තියෙන්න පුළුවන් මේකෙත් 50ක්. උඩට වඩා හොඳම ප්‍රශ්න තමයි ඇයි එහෙනම් ඒ වලට 166 ලෝඩ් වෙන්නේ නැත්තේ? සී වලට නැතුව කියලා. ඉතින් ඔය වගේ ප්‍රශ්න ගොඩක් තිබුණා. දැන් මම ඒකට මේ අද මම පෙන්වන්න යන්නේ ප්‍රායෝගිකව දැක්කට පස්සේ අපිට කතා කරන්න දෙයක් නැති වෙන තත්ත්වෙට මම කරන්න හදන්නේ මේක. එතකොට ලේසිනේ වැඩේ බලාගත්තාම. ඉතින් මේ ඇප්ලිකේෂන් හදලා තින්නේ ඒ වගේ පියවරින් පියවර ටිකක් ඉස්සරහට ගිහිල්ලා ඕනෑම කෙනෙකුට මේකේ මම කියපු සිද්ධාන්තයේ සත්‍ය සත්‍ය අවබෝධ කරගන්න පුළුවන් විදිහට. හරි. මේ වගේ දෙයක් තේරුම් ගන්න මම කියවනේ හොඳම විදිය ප්‍රායෝගික කරන එක කියලා.
ඒක නිසා මේ ඇප්ලිකේෂන් එක මම ලියලා තිනවා ප්‍රායෝගිකව චූටි තැනකින් පටන් අරන් ගොඩාක් තව ටිකක් ඇඩ්වාන්ස් වැඩවලටත් යන්න. අපි දැන් එතනින් මං පොඩි තැනින් පටන් අරන් ලොකු තැනට ගෙනියන්නම් මේ පුංචි එපිසෝඩ් එක හරහා මේ කොටසේදී. ඊට පස්සේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා ඔයාටත් මේ විදිහට සෙල්ලම් කරලා බලන්න පුළුවන් මේක. හරි. පළවෙනියටම ලේසිම වැඩේ තමයි ඔයාට මේක සෙල්ලම් කරලා බලන එක. මං එහෙම මේ ගේම් එකක් විදිහට හදලා තිනවා මේ පොඩි කොටස ඇප්ලිකේෂන් එකේ මෙන්න මේ කොටස. ඒ කොටස මෙතනක් තිනවා. මේක දැන් ඔයා සෙල්ලම් කරන්න තමයි යන්නේ. මං කිව්වා වගේ එකම වෙනස මෙන්න මෙච්චරයි මම වෙනුවට මේ ප්‍රෝග්‍රෑම් එක කම්පියුටර් ප්‍රෝග්‍රෑම් එකේ මේ ලියලා තියෙන ඇප්ලිකේෂන් එකේ පිටිපස්සේ තියෙන ඇල්ගොරිතම් එකකින් තමයි අහඹු ලෙස මේ ප්‍රෝග්‍රෑම් එක අහඹු ලෙස දියමන්තිය මේ තුනෙන් එකට දානවා. ඔයාට දොරක් තෝරගන්නට ඉඩ දෙනවා. ඔයා මේ පළවෙනි රවුන්ඩ් එක සෙල්ලම් කරන්නේ මේ රවුන්ඩ් එක කීයද කියලා පේනවා. ඔයා සෙල්ලම ඉස්සරහට කරන් යනකොට ඉදිරියට රවුන්ඩ්ස් යනකොට පෙන්වනවා කොච්චරක් ඔයා දිනුවාද කොච්චරක් පෙරදුනාද කොච්චරක් පර්සන්ටේජ් එක ප්‍රතිශතයක් වශයෙන් කොච්චර ඔයා ඔයාගේ ස්ට්‍රැටජි එක වැඩ කරලා තියෙනවා. ස්ට්‍රැටජි එක කියන්නේ ඔයා දිගටම ස්විච් කරොත් දොර. හරි. දිගටම ස්විච් කරොත් කොච්චරක් ඔයා දිනුවාද එහෙම නැත්නම් දිගටම කලින් තිබ්බ දොරම තියන් හිටියත් කොච්චරක් දිනුවාද කියලා බලා ගන්න පුළුවන් විදිහ තමයි මෙතන ඉන්නේ. ඔහොමයි එන්නේ. එතකොට හරි. දැන් මේ වෙනකොටත් මෙතන මේ රවුන්ඩ් 1 කියලා වැටලා තියෙනවා කියන්නේ මේ වෙනකොටත් මේ ප්‍රෝග්‍රෑම් එක විසින් මේ දොරවල් තුනෙන් එකක් පිටිපස්සට දියමන්තිය දාලා ඉවරයි. අහඹු ලෙස දාලා තියෙනවා. දැන් ඔයාට තියෙන්නේ එක දොරක් තෝරගන්න ඕන එකක් තෝරගන්න පුළුවන්. ඒ තෝරගත්තට පස්සේ ඉතුරු දොරවල් දෙකෙන් එකක් අඩුමතරම එකක්වත් අනිවාර්යෙන් හිස් වෙන්න එපා. එකක්වත් අනිවාර්යෙන් හිස් වෙන්න. ඒ කියන්නේ ඔයා ඒ තෝරගත්තොත් එක්කෝ B හිස් වෙන්න ඕන, එක්කෝ C හිස් වෙන්න ඕන, එක්කෝ දෙකම හිස් වෙන්න ඕනනේ. එහෙම ඔය අවස්ථා තුනෙන් එකක් තියෙනවා අනිවාර්යෙන්. එතකොට ඔයා ඒ තෝරගත්තොත් ඒ ඉතුරු දොරවල් දෙකෙන් එක හිස් දොරක් ඇරලා ප්‍රෝග්‍රෑම් එක ඔයාගෙන් අහනවා ඔයා දැන් කැමතිද ඔයා තෝරගෙන ඉන්න දොර වෙනුවට වෙන එකක් මාරු වෙන එකකට මාරු කරන්න කියලා. කියන්නේ අනිත් එකකට මාරු කරන්න කියලා. හිස් එක ඇරලා තියෙනක වෙනුවට අනිත් එකකට මාරු කරන්න කැමතිද කියලා. ඔයාට ඔව් කියන්නත් පුළුවන්, නෑ කියන්නත් පුළුවන්, මාරු කරන්න නැතුව කරන්නත් පුළුවන්. හරි. අපි එකක් සෙල්ලම් කරලා බලමු. දැන් අපි හිතමු ඔයා ඒ තෝරගත්ත කියලා. මේ ඒ තෝරගත්ත ගම මෙන්න පොඩි ඉතලයක් දාලා මෙයා පෙන්නලා කියනවා. ඔන්න ඔයා තෝරන් ඉන්න දොර දැනට. හැබැයි යා මැසේජ් එක තෝරන් ඉන්න දොර කියලා කියනවා. ඊට පස්සේ යා මෙන්න C කියන දොර දැන් ඇරලා පෙන්නලා කියනවා. C හිස්. C එක ඇතුලේ හිස්. දැන් අහනවා ඔන්න ඔයා ඒ කියන දොර තෝරගෙන තිනවා ඔයා කැමතිද දොර මාරු කරන්න. දැන් මේ අවස්ථාවේදී නම් මාරු වෙන්නේ B වලට. කැමතිද මාරු කරන්න? ඔව් කිව්වොත් දොර මාරු කරලා දොරවල් තුනම ඇරලා පෙන්වන ප්‍රෝග්‍රෑම් එක ඔයාගේ ඔයා මාරු කරපු නිසා දියමන්තිය තිබ්බේ B වලද නැත්නම් B වල තිබ්බොත් ඔයා ජයග්‍රහණය කරනවා මාරු කරපු නිසා ඔයා මාරු කර මාරු කරාට පස්සේ ඇත්තටම A වල නම් තිබ්බේ ඔයා පරාජයට පත් වෙනවා මේ රවුන්ඩ් එක. හරි. ඔහොම තමයි කරලා තින්නේ. අපි දැන් මම කිව්වා වගේ ඔයාට මම කියපු එකේ සත්‍ය අසත්‍ය බලා ගන්න අවශ්‍ය නම් ඔයා හැම වෙලේම එක පැත්තකට යන්න. ඒ කියන්නේ එක්කෝ දිගටම යස් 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 කියලා දොරවල් මාරු කර මාරු කර මාරු කරන් යන්න. එතකොට අර මාරු කරන දොරේ තියෙන සම්භාවිතාවේ දින දින සම්භාවිතාවේ ඔයාට බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මාරු කරන්නේ නැතුව එක දිගටම තමන් පළවෙනිට ගත්ත තෝරා ගැනීමම තියාගෙන හිටියොත් බලා ගන්න පුළුවන්. එහෙම මාරු කරන්නේ නැතුව හිටියොත් ඒ දොරට තිබ්බ සම්භාවිතාවේ මොකද්ද කියලා එහෙමයි වෙන්නේ. හරි. අපි දැන් මේක කරමු. අපි මාරු කරමු. හරි. ඔන්න දැන් මේක යස් කිව්වොත් ඔයාලට පෙනේ මේ ඉතාලිය මෙතෙන්න මාරු වෙලා දොරවල් තුනම ඇරෙනවා. මොකද වෙන්නේ බලමු. හරි. මේ වෙලාවේදී අපි ජයග්‍රහණය කරා පළවෙනි වටය. ඔන්න ටග්ගල ඊට පස්සේ දීමන්ති ඇරලා තියෙන කියලා පෙන්නවා. බී වල තිබ්බා. බී වලට මාරුනොත් දැන් ඔන්න රිසෙට් වුණා. රවුන්ඩ් 2 ඇවිල්ලා තියෙන. දැන් දීමන්තිය තවත් අහමු ලෙස කොහේ හරි ප්ලේස් කරලා තිනවා. දැන් ප්‍රෝග්‍රෑම් එකකින් ඔයාලට සෙල්ලම් කරන්න පුළුවන්. ඔයාලට තෝරන්න පුළුවන් තව දොරක්. අපි ඕන දොරක් තෝරගන්න පුළන්නේ. අපි මේ සැරේ C තෝරගමු. අන්න අර වගේමයි. අහන ඔන්න C තෝරගෙන තියෙන්නේ. මෙයා B ඇරලා පෙන්නලා අහනවා දැන් කැමතිද A වලට ස්විච් කරන්න? ඔයාගේ choice එක. අපි ස්විච් කරන විදිහෙන් කරන්න. අපි ස්විච් කරගෙන කරලා බලන්න යන දැන් ස්විච් කරනවා දිගටම. දැනටත් සාර්ථක වුණා. ඊළඟ රවුන්ඩ් එක මම රවුන්ඩ්ස් කීපයක් ගහලා ඊළඟට ටිකක් ඇඩ්වාන්ස් එකකට යන්නම් ඊළඟට. හරි. ඔහොම ඔයාට ඔබ ස්විච් කරන් සෙල්ලම් කරගෙන සෙල්ලම් කරගෙන යන්න පුළුවන්. ඔන්න මම තව ටිකක් සෙල්ලම් කරන්න. මේක පරාජයන අවස්ථාව. ඔන්න දැකන මෙතන පරාජය වුණා. හරි. සමහර අවස්ථාවල එක පරාජයත් වෙනවා අපි ස්විච් කරාම. හැබැයි ඔක කරගෙන යන්න පුළුවන්. ඔන්නෝම ඔයා කරගෙන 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 යනකොට දැන් අපි 6 සැරයක් සෙල්ලම් කරා. කරගෙන කරගෙන යනකොට ඔයා ටික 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 පේන්න ගන්නවා ඔයා ස්විච් කරොත් දිනන්න කොච්චර අවස්ථාවක් තියෙනවද කියලා. ඒකේ සරල තේරුම තමයි මෙන්න මේ අවස්ථාවේදී දැන් ඒ තෝරගෙන ඉන්න අවස්ථාවේදී B ඇරලා B හිස් නම් ඔයා C වලට ස්විච් කරන C වලට හරි ඔයා හැම වෙලෙම තමන් ගත්ත choice එක වෙනුවට ඊළඟට ස්විච් කරන යන strategy එකේදී ඔයාගේ winning percentage එක මොකද්ද කියන එක මත තීරණය වෙනවා.
අර අනිත් දොරේ winning percentage එකේ කියන්නේ දියමන්තිය මෙතෙන්න තියෙන්න ලෝඩ් වෙලා තියෙන සම්භාවිතාවය මොකක්ද කියලා. මේ දැන් මේ වෙලාවේ නම් අපි ඒ තෝරගත්ත හින්දා මෙන්න මේ දොරේ දියමන්තිය තියෙන පුළුවන් සම්භාවිතාවය මොකක්ද කියලා ලෝඩ් වෙලා තියෙන සම්භාවිතාවය මොකක්ද කියලා බලා ගන්න පුළුවන්. මේක දිගටම සෙල්ලම් කරොත්. හැබැයි මම අර කිව්වා වගේ මතකනේ low large numbers. නිවැරදි අගයක් දැන් මෙතන 66 කියලා පෙනුනට අපිට ඒක තාම විශ්වාස කරන්න බෑ. අපි තාම හත් සැරේ සෙල්ලම් කරලා තියෙන්නේ. නමුත් මම කියපු සිද්ධාන්තේ හරිනම් අපි එක දිගට මේක සෙල්ලම් කරගෙන සෙල්ලම් කරගෙන සෙල්ලම් කරගෙන ගියොත් අපි හිතමු රවුන්ඩ් 100ක් 200ක් 300ක් 400ක් විතර සෙල්ලම් කරනකොට 100ක් කියමුකෝ අවම තරමේ 100ක් විතර සෙල්ලම් කරනකොට මේ අගය අපි හැම වෙලෙම ස්විච් කරගෙන ගියොත් මේ අගේ 66කට කිට්ටු වෙන්නට ඕන. ඕක තමයි මේකේ කතන්දරේ. හැබැයි මේ තව එකක් තියෙනවා. දැන් මේ ඔයා මම කිව්වා අලුත් රවුන්ඩ් එකක් පටන් ගන්නකොට ඔයා මේක සිලෙක්ට් කරන්නත් කලින් දියමන්තිය දාලා ඉවරයි කියලා ප්‍රෝග්‍රෑම් එකෙන් අහමු ලෙස දොරකට. ඒක ඔයාට ඇත්තටම බලා ගන්නත් පුළුවන් මෙතන. මම ඒක හංගලා තියෙන්නේ ෂෝ ලොග් කියන එක දැම්මොත් ඔයාට බලන්න පුළුවන් මෙච්චර වෙලා ගියපු රවුන්ඩ්ස් වල ගේම් එක ගියේ කොහොමද කියලා. හරි? දැන් බලන්න පළවෙනි රවුන්ඩ් එකේ උදාහරණයක් වශයෙන් මේ රවුන්ඩ් එක මෙතනින් වැටලා තිනවා. පළවෙනි රවුන්ඩ් එකේ දියමන්තිය එයා දාලා තිබිලා තිනවා B දොර ඇතුළට. ඔයා තෝරගත්තේ දැන් මම නේ ගෙහුවේ සෙල්ලම් කරේ මේක. මම තෝරගත්තේ A කියන දොරටුව. මම දන්නේ B එකේ තිබ්බ කියලා. මට පේන්නේ නැහැ. තුනම වහලා තිබ්බේ. ඔයා දැක්ක මේ වීඩියෝ එකේ මුලින් තිබ්බ ගේම් එක පළවෙනිට ගහපු සෙල්ලම් අපි. ඒ කියන දොර ඇතුළේ දීමන්ත මම තෝරගත්ත ඒ කියන දොර B එක ඇතුළේ දීමන්තිය තිබිලා තියෙන්නේ ස්විච් කරපු නිසා මම ස්විච් කරපු නිසා මොකද එයා C කියන දොර ඇරලා පෙන්වුවා ඒ වෙලාවේ හිස් කියලා මම ස්විච් කරපු නිසා ඒක B වලට මාරු වෙලා අපි ජයග්‍රහණය කරා මෙතන පෙන්වනවා ස්විච් කරාද නැද්ද කියලා ස්විච්ඩ් ඔර් නොට් කියලා ඊළඟට මෙතන පෙන්වනවා දිනුවද නැද්ද කියලා මේක ලොග් එකක් විදිහට තියෙනවා සෙල්ලම් කරපු ටික දැන් බලන්න මෙන්න මෙතනදී 11 වෙනි රවුන්ඩ් එක ඇවිල්ලා තියෙනවා අපි තාම දොරක් සිලෙක්ට් කරලා නැහැ හැබැයි මේ බලන්න ප්‍රෝග්‍රෑම් එකෙන් 11 වෙනි රවුන්ඩ් එකේදී දියමන්තිය B කියන දොරට අහමු ලෙස දාලා ඉවරයි යා මේ වෙනකොට. හරි? දාලා ඉවරයි. ඕනනම් අපිට ඒක පරීක්ෂා කරගන්නත් පුළුවන් දැන්. අපි B ක්ලික් කරලා ඒක තෝරගෙන අපි ස්විච් කරමුකෝ ස්විච් කරද්දී මේක C වලට ස්විච් වෙයි. අපි ඒතර පරදී හැබැයි සෙල්ලම් මේ සැරේ. මෙන්න පෙරදුනා. හරි? මෙන්න B වල තමයි තිබිලා තියෙන්නේ. ඕන්න දැක්කද 12 වෙනි රවුන්ඩ් එක එනකොට මෙයා අහමු ලෙස දියමන්තිය C වලට දාලා දැන්. ප්‍රෝග්‍රෑම් එකෙන්. හැබැයි මම මේක ඔයා මේක ඇත්තටම සෙල්ලම් කරනවා නම් මේ ලොග් එක හයිඩ් කරලා සෙල්ලම් කරන්න. මොකද ඔයාට දියමන්ති තියෙන්නේ කොහෙද කියලා පේනකොට අහඹුකම කියන එක ඔයා අහම්බෙන් තෝරනවා කියන එකට යම්කිසි බලපෑමක් ඇති වෙන පුළුවන් නිසා එහෙම කරලා තින්නේ. ඉතින් ඔයාටම මේක මේ විදිහට සෙල්ලම් කරොත් බලා ගන්න පුළුවන් යම් මට්ටමකට මම අර කියපු කතන්දරේ වළංගු භාවය. ඒක පළවෙනි පීවර. හැබැයි ඉතින් ඔන්න මම දැන් ටිකක් ගැඹුරට ගෙනියනවා ඔයාව. හැබැයි ඉතින් මේක මෙහෙම කරන්න 100ක් 200ක් 300ක් සෙල්ලම් කරනවා කියන එක ටිකක් වෙලා යන වැඩක් කරලා බලන්න කියලා මම එනට ආරාධනා කරනවා. මොකද මේක මං බොහොම පිරිසිදු විදිහට ලියලා තියෙනවා ප්‍රෝග්‍රෑම් එක පුළුවන් තරම් සාධාරණ විදිහට අහම්බෙන් ඉබේම දියමන්ති යන්න. එතනින් පස්සේ ඔයාගේ තේරුමත් අහම්බෙන් තියෙනවට මුකුත් පේන්නේ නැහැ. කරලා බලන්න. දල අදහසක් ගන්න ඉස්සෙල්ලාම මම කියපු එකේ වළංගු භාවය ඔයාට දල වශයෙන් පෙනෙයි. සෙල්ලම් කරන් සෙල්ලම් කරගෙන ගියොත් මේක දිගටම ස්විච් කරන්න. හැබැයි එහෙම නැත්තම් දිගටම ස්විච් නොකර ඉන්න එක විදිහක් කරන්න රවුන්ඩ්ස් ඉදිරියට යද්දී එක දිගට සෙල්ලම් කරගෙන යන්න එකම දේ කරන්න. ස්විච් කරනවා නම් ස්විච් කරන්න නැත්තම් නෝ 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 කියලා දිගටම නෝ ක්ලික් කරලා ස්විච් නොකර ඉන්න. හැබැයි එක දෙයක් කරලා බලන්න. එතකොට දැනගන්න පුළුවන් ඒක. හරි. ඊළඟට පියවරක් ඉස්සරහට යනවා. හරි. අපි හිතමු දැන් ඕක ඔහොම අපිට කරනවාට වෙනුවට දැන් මට ඕන මේක ලේසියෙන් අපි හිතමු දහස් සැරයක් විතර. දැන් අපි 16 සෙල්ලම් කරේ තාම. දහස් සැරයක් විතර සෙල්ලම් කරන්න. හැබැයි ඉක්මනට කරගන්නත් ඕන. ඒක නිසා මම ඊළඟට කරපු දේ තමයි දැන් කම්පියුටර් ප්‍රෝග්‍රෑම් එකේ මේ ප්‍රෝග්‍රෑම් එකේ මේ ඇප්ලිකේෂන් එකේ කොටසක් විසින්නේ මේ දියමන්ති අහඹු ලෙස තැනකට දාන්නේ දොරක් අසට. ඊට පස්සේ ඒ ප්‍රෝග්‍රෑම් එකේ ඒ කොටසෙන්ම තමයි මම දල අදහස මේ කියන්නේ ඒ කොටසෙන්ම තමයි ඉතුරු දොරවල් දෙකෙන් හිස් එකක් ඇරලා පෙන්වන්නේ. හිස් එකක් හොයාගෙන. ඊළඟට දැන් ඔයා හරි මම හරි මේක මැනුවලි සෙල්ලම් කරන වෙනුවට මම කම්පියුටර් එකෙන්ම ප්‍රෝග්‍රෑම් එකෙන්ම තව කොටසක් ලියලා තිනවා. ඊළඟට එයා දන්නේ නැහැ දියමන්තිය කොහෙද තියෙන්නේ කියලා. දියමන්තිය හංගපු ප්‍රෝග්‍රෑම් එකේ දියමන්තිය හංගපු කොටසට සම්බන්ධයක් නැති වෙන කොටසක් එයා අහඹු ලෙස දොරවල් තුන වහලා තියෙද්දි තොරක් තෝරනවා. දැන් අපි මිනිස්සයා විසින් කරන දේ අපි ගේම් එකේදී කරපු දේ දැන් ප්‍රෝග්‍රෑම් එකකින් කරනවා. එයා තෝරනවා දොරක් අහඹු ලෙස. තෝරනවා. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් එයා එක දිගට හැසිරෙන්න ඕන කොහොමද කියලා. එයා දොරක් තේරුවට පස්සේ අපි ස්විච් ස්ට්‍රැටජි කියන එක දාලා තිබ්බොත් ඊළඟට අර දියමන්ති හංගපු කොටසෙන් ප්‍රෝග්‍රෑම් එකේ හිස් දොරක් කරලා පෙන්වුවාම මේ ප්ලේ කරන කොටස තමන් අරන් තින චොයිස් එක ස්විච් කරනවා.
ඒ කියන්නේ හිතන්නකෝ මම මේක ගොඩක් හරි තේරෙන්නේ නැති මම ටක් ගාලා පොඩ්ඩක් කියන්නම් හිතන්නකෝ ඒ තෝරගෙන හිටියා නම් එයා ප්‍රෝග්‍රෑම් එකකින් සෙල්ලම් කරන කොටස දැන් ඒ තෝරගෙන හිටියා නම් අහඹුලෙස දීමන්ති හංගපු කොටස විසින් B කියන එක ඇරලා හිස් කියලා පෙන්නුවොත් අපි ස්විච් ස්ට්‍රැටජි කියන එක දාලා තිබ්බොත් අර සෙල්ලම් කරන කොටස දැන් A වල ඉඳන් C වලට මාරු කරනවා චොයිස් එක එක දිගටම එහෙම තියෙන දොරෙන් අනිත් එකට මාරු කරනවා හිස් එක ඇරලා පෙන්නුම ස්විච් ස්ට්‍රැටජි තිබ්බම ස්විච් කියලා දාපොත් එහෙම නැත්නම් කීප් ස්ට්‍රැටජි දැම්මොත් එහෙම තියාගත්ත දොර දිගටම තියන් ඉන්නවා දැන් අරතෙන් ඉඳන් A තියාගෙන හිටියා නම් B ඇරලා හිස් කියලා පෙන්නලා මාරු කරනවාද කියලා අහපුවාම එයා කියනවා නැහැ මම A'ම ඉන්නම් C B තෝරගෙන හිටියා නම් ඒකලා A ඇරලා හිස් කියලා පෙන්නුවොත් C වලට මාරු කරනවාද කියලා නැහැ මම B'ම තියන් ඉන්නම් කියලා කියනවා ඔහොමයි තමයි ඊළඟට මෙන්න මෙතනින් අපිට කියන්න පුළුවන් රවුන්ඩ්ස් කීයක් සෙල්ලම් කරන්නද කියලා කීයක් සෙල්ලම් කරනවාද කියලා කියන්න පුළුවන් දැන් අපිට 1000ක් වගේ සෙල්ලම් කරන්න ගොඩක් වෙලා යනවනේ ඉතින් දැන් අපේ වැඩේ කම්පියුටර් එකෙන්ම කරනවා හැබැයි බොහොම සාධාරණව දෙන්නම හම්බු විදිහට කරන්නේ අරයා දීමන්තිය තියන්නෙත් හම්බු විදිහට තෝරන කෙනා දොරක් තෝරන්නෙත් හම්බු විදිහට ඊළඟට අපි කියන විදිහට එක්කෝ යා දිගටම ස්විච් කරනවා එහෙම නැත්නම් දිගටම තියාගෙන ඉන්නවා දොර අපි ස්විච් එක දාලා බලමු ඔන්න රවුන්ඩ්ස් 1000ක් සෙල්ලම් කරලා මොකද වෙන්නේ කියලා ඒක කරන්න ඔහොම දාලා ඔටෝ මෝඩ් කියන බටන් එක බන්න ඕන දැන් බලන්න මෙතන ඔන්න යනවා රවුන්ඩ්ස් කීයක් ප්ලේ වෙලා තියෙනවද 1000න් කියලා මෙතන පේන්නේ අපි 1000ක් දාපු හින්දා ඒ වගේම මෙතන අන්න ලොග් එක ලියවිලා පේනවා කොහොමද සෙල්ලම් ටික ගියේ කියලා. දැන් මෙන්න බලන්න ටික ටික අපිට පේනවා ස්විච් කරොත්. ඒ කියන්නේ අර ඔයා තෝරන් හිටපු දොර නෙමෙයි අනිත් දොරට මාරු කරොත් ඒ දොරේ ලෝඩ් වෙලා තිබිලා තියෙනවා මෙන්න බලන්න දල වශයෙන් 60.5ක සම්භාවිතාවයක්. මෙන්න මේ ලොග් එකෙන් ඔයාලට හොඳට බලා ගන්න පුළුවන් කොහොමද මේ ගේම්ස් ටික ගියේ කියලා. මේකේ අහඹුභාවය පිළිබඳව ඉතා හොඳ අදහසක් ගන්න පුළුවන්. මොකද එතකොට මෙතන මේ ඩයමන්ඩ් එක ප්ලේස් කරන්නේ ප්‍රෝග්‍රෑම් එකේ එක්තරා එක කොටසකින්. ඒක ගැන හාංක 21ක්වත් දන්නේ නැති තව කොටසකින් තමයි choice එක ගන්නෙ. ඊට පස්සේ අපි මේ ස්විච් කරලා කියලා ස්විච් කරන්න කියලා තිබ්බ නිසා එයා හැම එකම ස්විච් කරලා තියෙනවා මෙන්න. කලින් අත්ත තීරණේ මාරු කරලා තියෙනවා. ඔක තමයි වෙලා තියෙන්නේ දිනපු ප්‍රමාණය සහ නැත්නම් පරදුණු ප්‍රමාණය මෙතන. ලෝඩ් වෙලා තිනවා. එතකොට ඔන්න පොඩ්ඩක් බලන්න පුළුවන්. අපි තව එකක් රන් කරමු. හරි. ඔන්න දැන් එකක් රන් කරා අපි 1000ක්. අපි තව එකක් රන් කරමු. ඔහොම තියලා තව එකක් රන් කරමු බලන්න මොකද වෙන්නේ කියලා. දැන් මේ 3කින් තෝරගන්න නිසා අහමු ලෙස දැන් සමහර විට අපි මිනිස්සෙක් තේරුවා නම් මම දන්නේ නැහැ කොහොමද කියලා මිනිස්සෙක් තේරුවා නම් සමහරට මේ දැන් මාට පේනවද මේ තෝරලා තියෙන සමහරලාට මේ CCCCCC කියලා මෙයා එක දිගට සීම තෝරලා තිනවා මේ හරි සමහර තැන්වල. ඒක පරිගණකයක් විසින් කරනකොට කරන විදිය. නමුත් අහඹුයි. ඔය පහලට ගිහිල් බැලුවොත් පෙනේ රටාවක් නැති බව. කිසිම රටාවක් හොයන්න බෑ මේක ඇතුලේ. දෙකේම දීමන්තිය දාලා තියෙන කේ රටාවක් හොයන්නත් බෑ තෝරලා තියෙන කේ රටාවක් හොයන්නත් බෑ. ඔන්න බලන්න ආයෙත් ඇවිල්ලා තිනවා 66ක් හරියට මේ සැරේ සම්භාවිතාවය. මොකද්ද මේ දත් වලින් කියන්නේ දැන් තාම ඔන්න හරියටම ඔප්පු කරන්න බෑ තාමත් හැබැයි දැන් ඔන්න අපිට අදහසක් එනවා low flash numbers වැඩි ප්‍රමාණයක් මේක සෙල්ලම් කරොත් ඔයා ස්විච් කරොත් දොර 66ක chance එකක් තියෙනවා දිනන්න අපි අනිත් පැත්තට කරලා බලමු ඒ කියන්නේ keep strategy දාලා බලමු තව ටිකකින් හැබැයි මේකේ සරල කතාව මේ ස්විච් strategy දාලා මේ විදිහට 66 එනවා කියන එකේ සරල කතාව අර අපි කලින්ම කියපු උදාහරණයට ගියොත් ඔයා ඒ තෝරන් ඉද්දි b දොර ඇරලා පෙන්නලා හිස් කියලා පෙන්නලා C වලට මාරු කරනවාද කියන අවස්ථාවේදී C කියන දොරේ 66ක සම්භාවිතාවය ලෝඩ් වෙලා තිබ්බ කියන එකයි මේකෙන් කියවෙන්නේ වෙන මොකුත් නෙමෙයි ඒක තමයි මේකේ කතන්දරේ හරි අපි කීප් ස්ට්‍රැටජි දාලා බලමු මේ කියන්නේ කීප් ස්ට්‍රැටජි කියලා කියන්නේ තියා ගන්නවා දිගටම එකම දොර ඔන්න ඔයාලා දැනගන්න පුළුවන් ඒකෙන් ඔයා A'ම අල්ලගෙන හිටියා නම් හරි මං අර කතන්දරේ ගියොත් ඔයා A'ක අල්ලගෙන ඉන්න తీරණය කරොත් A වලට කොච්චර පොසිබিলিටි එකක් තිබ්බද දිනන්න ඔයාට ප්‍රොබබিলিටි එකක් තිබ්බද කියලා බලා ගන්න පුළුවන් දැන් ගොඩක් අයට තිබ්බ ඊළඟ ප්‍රශ්න තමයි එහෙනම් ඒකටත් 66ක් තියෙන්න බෑ කියලා එහෙමද කියලා අපි බලමු දැන්. ඔන්න 1000ක සෙල්ලමක් අපි සෙල්ලම් කරලා බලනවා මෙතන. වට 1000ක්. මේ පේනවා කීයක් දෙනවද කීයක් පෙරදුනාද? ඔන්න කතන්දරේ 132.3ක් ඇවිල්ලා දිනවා මෙන්න මේ රවුන්ඩ් එකෙන් අපිට. දැන් 50ට 50ත් නෙමෙයි මෙතන 66යි 66යිත් නෙමෙයි මෙතන ඔයා කලින් අල්ලන් හිටපු දොර අල්ලන්ම හිටියා නම් 33යි කියලා මේ 33ට කිට්ටු වගේක් ඇවිල්ලා තින්නේ මෙන්න අපි තව සැරයක් රන් කරමු එක ඔන්න දැන් ඔයාට ටික ටික පේන්න ගන්නවා මම අර කියපු සිද්ධාන්තය ප්‍රායෝගිකව බලනකොට ඇත්තටම ඇයි වැඩ කරනවා නේද කියන එක ඒක තමයි මම කියන්නේ ගණිතමය වශයෙන් පෙන්වන්නත් පුළුවන් නමුත්
ප්‍රායෝගිකව බලන එක ලේසිනි අපිට. ඔන්න ප්‍රායෝගිකව වැඩේ. මෙන්න 33.1යි. ඉතින් ඔයත් රන් කරලා බලන්න මේක මෙතන ඕන ගානක් දාන්න පුළුවන්. හැබැයි එකම දේ මේ ලොග් එකක් රයිට් වෙන්න හදන නිසා 1000කට වඩා 1000කට වඩා එහා යන්න ගියපුවාම ගොඩක් වෙලා යනවා. ගොඩක් වෙලා යනවා. ඒ වගේ මෙන්න මේ ලේබල්ස් මම අප්ඩේට් වෙන්න හදලා තියෙනවා ලස්සනට. ඒවයි මේවයි ඔක්කොමත් එක්ක මේක ටිකක් වෙලා යනවා. 1000කට වඩා එහා දාන්න කිව්වොත් නමුත් දාලා බලන්න පුළුවන්. හැබැයි ඒක නිසා මම තවත් පියවරක් ඉස්සරහට තිබ්බා. මෙන්න මෙහෙම. මම හැදුවා ඔටෝ මෝඩ් එකක් ලොග් එක නැතුව. මේ දැන් අපි රන් කරපු ඔටෝ මෝඩ් එකේ වෙන විදිහටමයි ප්‍රෝග්‍රෑම් එක වැඩ කරන්නේ. කිසිම වෙනසක් නැහැ. එකම දේ මෙන්න මෙතන ලොග් එක ලියන්න නැතුව ඉන්න අය. එතකොට මෙමරි එක ඉතුරු වෙනවා. ඉක්මනට ප්‍රොසෙස් කරගන්න පුළුවන් ඕනෑම පරිගණකයකට. එතකොට ඒක නිසා මම ඔටෝ මෝඩ් ෆාස්ට් නෝ ලොග් කියලා බටන් එකක් මෙතන දාලා තිනවා. රවුන්ඩ්ස් ගන්න අපි ඕනනම් දාහනේ බැලුවේ දැන් අපිට 10000ක් සෙල්ලම් කරලා බලන්න පුළුවන් ඕනනම් මොකද තත්ති කියලා. ඕන තව පීරක් ඉස්සරහට යනවා අපි. හරි තවත් වැඩි කරලා බලනවා ගන්න මොකද වෙන්නේ කියලා. ස්විච් ස්ට්‍රැටජි දාලා බලමු. ඒ කියන්නේ අර මම අර කියපු කලින් උදාහරණයේදී නම් C කියන දොරට ඇත්තටම 66ක සම්භාවිතාවය ලෝඩ් වෙලා තිබ්බද කියලා බලන්න මේ අපි යන්නේ. මෙතන විනිං රේට් එක 66කට කිට්ටු ගානක් ආවොත් අපිට ඔන්න ටික ඔන්න දැන් ගොඩාක් අපිට ගොඩාක් විශ්වාසයක් ඇති වෙනවා ඇත්ත තමයි ඒ තීරිය කියලා. ඔන්න බලමු දැන් රන් කරලා ඔටෝ මෝඩ් ෆාස්ට් නෝ ලොග් ලොග් එක නැහැ. ඔන්න ලොග් එක ක්ලීන් වුණා. 10000ක් යන්නත් එපැයි. ඔන්න යනවා මේක ටිකක් වේගෙන් මොකද ලොග් එක නැති නිසා මෙමරි එක පාවිච්චි කරනවා හොඳට. මෙන්න බලන්න 66.51ක් ඇවිල්ලා තිනවා ස්විච් කරපුවාම. හරි හරලෝ කියනවා නම් අර අනිත් දොරේ 66ක් ලෝඩ් වෙලා තිබ්බ කියන එක මේ කියන්නේ. අපි කීප් ස්ට්‍රැටජි දාලා බලමු. 10000ක් තිස් 33.61යි. තව දෙසරයක් විතර දාමුද නැත්නම් මම ඊළඟ ස්ටෙප් එකට යන්නද? හරි තව දෙසරයක් දාමු. ඔන්න මේක 10000 තව එකක් දාමු අපි කීප් ස්ට්‍රැටජි එක. ආයෙත් තව මෙන්න 33.28යි. ස්විච් ස්ට්‍රැටජි එකකුත් දාලා බලමුකෝ. 10000ක් මේ රන් කරන්නේ අපි දැන්. ඔන්න බලන්න. හරිද? දැන් තවදුරටත් ඔයා කල්පනා කරනවාද මේ දොරවල් දෙක 50ට 50 කියලා. එහෙමත් නැත්නම් මේකත් 66ක් වෙන්න පුළුවන්, මේකත් 66ක් වෙන්න පුළුවන් කියන තර්කය තවදුරටත් වළංගුද කියලා කල්පනා කරලා බලන්න. හරිද? ඔන්න ප්‍රායෝගිකව කරනකොට වෙන වැඩේ. හරි. ඊළඟට තවත් තියරක් යන් ඉස්සරහට අපි. අම තව කැලල කිව්ව මෙන්න මෙහෙම. අපි මේක මෙහෙම කරමු. අපි මේ දොරවල් තුනේ සෙල්ලම, අපි දැන් සෙල්ලම් කරපු සෙල්ලමම අපි දැන් සෙල්ලම් කරපු සෙල්ලම තියෙනවා. අපි ඒක 10000න් 1000ට බස්සමුකෝ රවුන්ඩ්ස් ප්‍රමාණය. වට ප්‍රමාණය එක සෙල්ලමක. එහෙම රවුන්ඩ්ස් 1000ක් තියෙන සෙල්ලම් 10ක් සෙල්ලම් කරනවා අපි. 1000ක් තියෙන සෙල්ලම් 10ක් සෙල්ලම් කරනවා. එහෙම නැත්නම් 10000ක් තියෙන සෙල්ලම් අපි 10000ක් කමන්නේ. රවුන්ඩ්ස් 10000ක් තියෙන සෙල්ලම් අපි 10ක් සෙල්ලම් කරලා ඒ 10ෙම අපි අර පළවෙනි දොරේ තිබ්බ ලෝඩ්ලා තිබ්බ සම්භාවිතාවය දීමන්තිය තියෙන්න අනිත් දොරේ ලෝඩ්ලා තිබ්බ සම්භාවිතාවය දෙකම මනිනවා හැම ගේම් එකේම. මැනලා අපි අන්තිමට ඒ 10ෙම මීන් එක එහෙම නැත්නම් අපි කියනවා මේ අර ඇවරේජ් එක අරගෙන බලමු අපි මොකද වෙන්නේ කියලා. හරිද? ඒක කරන්න පුළුවන් මෙන්න මෙතනින් රවුන්ඩ්ස් ගන්න හදලා 10000ට 3 ડોස් 10 sets ඔටෝ මීන් කියලා මම දාලා තියෙන බටන් එක ඒක ඔබන්න. ඒතකොට මෙතන ප්‍රස්ථාරයකුත් පේනවා මොකද වෙන්නේ කියලා බලමු. ඔන්න පළවෙනි රවුන්ඩ් එක යනවා. මෙන්න සෙට් 1 එක යන්නේ. ඔන්න ඒක රිසල්ට් එක තව ටිකකින් බලා ගන්න පුළුවන්. අන්න ආව රිසල්ට් එක කොළපාටින් පෙන්නන්නේ අර අනිත් ස්විච් කරොත් දොරේ තියෙන ප්‍රොබබිලිටි එක මේ අනිත් එකෙන් පෙන්නන්නේ ඔයා අල්ලගත දොරේම තියෙන ප්‍රොබබිලිටි එක පළවෙනි සැරේ තෝරන් හිටපු එකේ. ඔන්න දෙවෙනි සෙට් එකත් ගියා. ඒකේ රිසල්ට්ස් අපිට අවිලා තිනවා. ওই අනාතරේ මෙන්න මෙතන පේනවා ඔයාට මේ වගේ මීන් වැලියු එක. ඒ කියන්නේ මේ සෙට්ස් ගියපු සෙට්ස් ගානේ රිසල්ට් එකේ ඇවරේජ් වැලියුස් ටික මෙතන එකක් ඇඩ් වෙනකොට නැවත නැවත අප්ඩේට් වෙවි හැදෙනවා. හරිද? ඔන්න රවුන්ඩ්ස් 40000ක් දැන් ගිහිල්ලා තිනවා. රවුන්ඩ්ස් මොකද සෙට්ස් නේ යන්නේ 10000 සෙට්ස්. දැන් පහක් ගියා. මෙන්න රවුන්ඩ්ස් 50000ක් ගිහිල්ලා තිනවා. ඔන්න මීන් එක 67.06ක් ඇවිල්ලා තිනවා. අර ස්විච් කරනවා කියන එකේදී ස්විච් කරා නම් කීප් කරොත් ඩෝ එක තියාගත්තොත් අපි තෝරගත්ත දොර තියාගත්තොත් 33.15ක් මේ වෙනකොට ඇවිල්ලා තිනවා. තව ටිකක් කිමු. සෙට්ස් ටික ඔක්කොම නැකන් දැන් 8 වෙනි කියන්නේ. තව 2යි 9යි
දහයයි. ඉතින් ඔන්න මිත්‍රවරුනි මොකද හිතන්නේ? මොකද හිතන්නේ? ලක්ෂයක් වාරයක් මේක ගිහිල්ලා තිනවා දැන් අන්තිමක යනවා තාම. ලක්ෂයක් ගියා මෙන්න බලන්න අවසාන අගයන්. අවසාන අගයන් 66.65ක් තිනවා ස්විච් කරොත් දොර. දිනලා තිනවා ඔයා. කම්පියුටර් එක. මේ කම්පියුටර් එකෙන් දැන් ප්ලේ කරේ. එයාමයි ප්ලේ කරේ. එයාගේ දීමන්ති හැංගුවෙත් එයාගේම කොටසක්. දීමන්ති හංගපු දොර හොයාගන්න ප්ලේ කරෙත් එයා. එයා මෙතනදී හැම ගේම් එකේම දෙවිදිහටම කරලා බලනවා. ඕන කෙනෙක් දන්නවා කම්පියුටර් ප්‍රෝග්‍රෑම්ස් ඉන්න කෙනෙක් දන්නවා මෙහෙම කරන්න පුළුවන් කියලා අපිට. නමුත් මෙන්න කතන්දරය. දැන් මොකද කියන්නේ? දැන් මොකද හිතන්නේ? තාමත් හිතනවාද? මෙන්න ගේම්ස් ලක්ෂයකට පස්සේ රවුන්ඩ්ස් ලක්ෂයකට පස්සේ ඔයා ඔයාට පේනවා මෙන්න මෙහෙමයි ලෝඩ් වෙලා තිබිලා තියෙන්නේ කියලා වැලියුස්. හරිද? ඔන්න ඔකේ කතන්දරේ. දැන් ආයෙත් මතක් කරනවා low flash numbers. කාසියක් උඩ දැම්මොත් 50ට 50 තියෙනවා වැටෙන්න සම්භාවිතාවයේ heads tails. හැබැයි ඔයා 10 සැරයක් දාලා බැලුවට ඒක හොයාගන්න බෑ. ඒ සම්භාවිතාවයේ දැනගන්න 100 සැරයක්වත් 100 සැරයක් හෝ ඊටත් වඩා උඩ දාලා බලන්න ඕන. වැඩියෙන් උඩ දාන්න දාන්න. ඒ theoretical value එකට කිට්ට වෙනවා. සෛද්ධාන්තික අගයට. හරි. ඔන්න ඔහොම කරන්න පුළුවන්. තන් තව පියවරක් ඉස්සරහට එනවා දැන්. අවසාන පියවර. හරි. දැන් මම හැදුවා තව කොටසක්. ඔන්න දැන් ඔයාට පුළුවන් custom games නිර්මාණය කරලත් simulate කරලා බලන්න. දැන් අපි මේ දොරවල් තුනේ කතන්දරේනේ දිගටම ගියේ. ඒක අපිට තේරුම් ගන්න පහසු වෙනදා. මතකද මම ඒ episode එකේදී කිව්වා දොරවල් 100ක කතන්දරයක්. මම කිව්වා මොකද වෙන්නේ දොරවල් 100ක් තිබ්බොත් කියලා. ඈ දොරවල් 100ක් තියෙනවා. දොරවල් 100ක් තියෙනවා. දොරවල් 100න් ඔයා එක දොරක් තෝරගෙන ඉන්නවා. අපි හිතමු ඔයා පළවෙනි දොර තෝරන් ඉන්නවා කියලා. ඊතුරු දොරවල් 99න් හිස් දොරවල් 98ක් කරලා පෙන්නලා ඔයාගෙන් අහනවා දැන් අර ඉතුරුලා තියෙන කලින් තිබ්බ දොරවල් 99න් දැන් ඉතුරුලා තියෙන එකම වැහිච්ච දොරට ඔයා මාරු කරනවාද කියලා. ඒතකොට මම කිව්වේ අනිවාර්යයෙන් මාරු කරන්න ඕන. මොකද අර කලින් තිබ්බ දොරවල් 99 තිබ්බ 99ක සම්භාවිතාවය දීමන්තිය තියෙන ලෝඩ් වෙලා තියෙනවා දැන් අර ඉතුරුලා තියෙන එක දොරට කියලා. දැන් අපි බලමු ඒ කතාව ඇත්තද කියලා. හරි. ඒ කතාව ඇත්තද කියලා බලන්න කලින් මේ මෝඩ් එකෙන් අපි දොරවල් 3 එකක් කසරයක් රන් කරලා බලමු කොහොමද පේන්නේ කියලා. පොඩ්ඩක් පේනදි ටිකක් වෙනස් මේකේ. අපි දොරවල් 3ක සම්භාවිතාවයේ තියෙන දොරවල් 3 ගේම් එකක් ක්‍රියේට් කරලා ඔයාලට තීරණය කරන්න පුළුවන් රවුන්ඩ්ස් කීය එක ගේම් එකක් රවුන්ඩ්ස් කීයක් ප්ලේ කරනවද? අපි දැන් මනු මතකනේ මැනුවලි ප්ලේ කරද්දී අපි රවුන්ඩ්ස් 16 ප්ලේ කරේ මං ප්ලේ කරද්දී මේ වෙලාවේ. ඒ වගේ රවුන්ඩ්ස් 1000ක් ප්ලේ කරන්න කියලා අපි හදන්න පුළුවන් ඕන ගණන් දාන්න පුළුවන් මෙතන. හරි දාන්න පුළුවන්. ඒ වගේම දොරවල් 3ක් සහිත ගේම්ස් රවුන්ඩ්ස් 1000ක ගේම්ස් කීයක් සෙට්ස් කීයක් කරන්න පුළුවන්ද? අපි සෙට්ස් දැනට 15ක් කියලා දාමුකෝ 15යි. ඔන්න බලමු දැන් සිමියුලේට් දාලා බලමු මොකද වෙන්නේ කියලා. ඔන්න ගේම්ස් රන් වෙනවා. ඔන්න පළවෙනි රවුන්ඩ් එක ගියා. දැන් මේ දත සටන් වේදී පොඩ්ඩක් කියන්නම්. මේ තියෙන ගේම් එකේ නම්බර් එක 1 2 3 4 කියලා රටෙන්නේ පළවෙනි සෙට් එක දෙවෙනි සෙට් එකකින් අරමං කරන ගේම්ස්. දැන් අපි 15ක් රන් කරනවා. එකක තියෙනවා රවුන්ඩ්ස් 1000ක්. මේ රතුපාට ඩොට් එකෙන් පෙන්නන්නේ රතුපාට වැලියු එකෙන් පෙන්නන්නේ මේ ගේම් එකේදී මේ පළවෙනි සෙට් එකේදී ඔයා අර පළවෙනි දොර තියාගත්තනම් ආපු සම්භාවිතාවයේ මේ තියෙන ස්විච් කරානම් ආපු දිනපු සම්භාවිතාවයේ තිනන්න තියෙන සම්භාවිතාවය. ඉතින් ඔන්න ඒ වගේ මෙන්න ආයෙත් 10ක 15ක් මෙතන 15ක් තියෙනවා ගේම්ස් 15ක 1000 ගාණි ගිහිල්ලා ටෝටල් රවුන්ඩ්ස් 15000ක් රන් කරලා තිනවා රවුන්ඩ්ස්. ඔන්න ආයෙත් අර අගයන් ඇවිල්ලා තිනවා දොරවල් 3 ගේම් එක. දැන් අපි දොරවල් 10ට කරමුකෝ මේක. හරි. ඔන්න දොරවල් 10ක් කරනවා. සමහරවිට 100ක් කරමු. අපි 100ක් කතා වුණානේ දැන් ගියේ සැරේ. 100ට කතා කරනවා. 100ක් අපි 100ක් කරන කතා වුණානේ. අපි දොරවල් 100ක ගේම් එකක් සෙල්ලම් කරොත් අපි සෙට්ස් 10ක් කරමුකෝ දැනට. හරි. 100ක සෙල්ලම් කරොත් මම කිව්ව සිද්ධාන්තයට අනුව අපි දකිනවා අපිට අපි දකින්න ඕනේ මේ කොළ පාට එක 99ට කිට්ටු වගේක්. රතු පාට වැලියුස් 101ට කිට්ටු වගේක්. පොඩ්ඩක් දාලා බලමු මොකද වෙන්නේ කියලා. ඔන්න ගිහිල්ලා අවසන්. මොකද දැන් හිතෙන්නේ? ඔන්න බලන්න වැලියුස් ටික ඇවිල්ලා තිනවා ලස්සනට. පේනව නේද? 98.85ක් ලෝඩ් වෙලා තිනවා. තිබිලා තිනවා. අර ඉතුරුලා තිබ්බ එක දොරට. ඔයාට ස්විච් කරනවාද මේකට කියලා අහපු දොරට ඒ වෙලාවේ. මං කියපු සිද්ධාන්තයේ නිවැරදි බව ඔන්න දත්තවලින් මම මෙන්න පෙන්නනවා ඔයාට. ඔයා ඒ දොරම ඔයා අල්ලපු දොරම අල්ලන් හිටියා නම් ඒකට තිබිලා තින්නේ 101.15ක අවස්ථාවක් මෙන්න රවුන්ඩ්ස් 10000ක් ගිහිල්ලා මේ කතන්දරේ කියන්නේ මේ ප්‍රෝග්‍රෑම් එක දැන්. ඉතින් අපි හිතමු තව එකක් අපි කරලා බලමු නිකමට වගේ. අපි හිතමු දොරවල් 10 සෙල්ලමක් අපි සෙල්ලම් කරනවා කියලා. දැන් දොරවල් 10ක් තියෙනවා. එතකොට එක දොරකට දොරවල් එකක්වත් අරින්න කලින් ඔයා එක දොරක්වත් තෝරගන්න කලින් ඔක්කොම වෙන්න කලින් හැම දොරකටම තියෙනවා 10%ක සම්භාවිතාවයක් දීමන්ති අහමු ලෙස තියෙන්න. ඔයා එක දොරක් තෝරගන්නවා. ඒ දොරේ 10%ක සම්භාවිතාවයක් තියෙනවා. ඔයා තෝරගත්ත නැති ඉතුරු දොරවල් 9 තියෙනවා 90%ක සම්භාවිතාවයක්. මොකද එක දොරකට 10 ගානේ දොරවල් 9ක් තියෙන නිසා ඒ දොරවල් 9න්
දොරවල් අටක් ඇරලා හිස් කියලා පෙන්නුවොත් ඒ ඇරපු ඒ නමෙන් ඇරලා නැති අර අනිත් දොරට 90% සම්භාවිතාවය ලෝඩ් වෙනවා. ඒක තමයි තියරි එක සිද්ධාන්තය. එතකොට ඔයාගේ අතේ ඔයා අල්ලන් ඉන්න දොරේ 10%යි තියෙන්නේ. අර දොරට 90%කට ලෝඩ් වෙලා තියෙනවා සම්භාවිතාවය. දැන් අපි ඒක රන් කරලා බලමු. එහෙම වුණොත් අපි බලාපොරොත්තු වෙනවා මගේ සිද්ධාන්තේ හරිනම් මං කියපු සිද්ධාන්තේ මගේ නෙමෙයි සිද්ධාන්තේ මං ඒ කියපු සිද්ධාන්තේ හරිනම් ගියසර එපිසෝඩ් එකේදී මේ ස්විච් ස්ට්‍රැටජි එකේ මීන් එක අපි 90%කට කිට්ටුවක් ගියක් දකින්න බලාපොරොත්තු වෙනවා. රෙඩ් ස්ට්‍රැටජි එකේ මීන් එක අපි 10%කට කිට්ටුවක් ගියක් දකින්න බලාපොරොත්තු වෙනවා. හරි අපි රන් කරලා බලමු. මොකද කියන්නේ දැන් ඔන්න කතන්දරේ. හරිද? ඉතින් මෙන්න දත්ත වලින් පෙන්නලා තියෙනවා මම කියපු දේ වළංගුභාවය. මේක ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරලා බලන්න. කිසිම හොරයක් බොරුවක් වංචාවක් කරලා නැහැ. සම්පූර්ණයෙන් ලොජිකලි හදලා තින්නේ. ඕනනම් මේකත් සැකනම් කාට හරි මේකත් ප්‍රොසෙස් කරගන්න බැරි නම් කාට හරි මේක මේ වගේ නිර්මාණය කරලා බලන්න පුළුවන් ලේසියෙන්. හරි ලේසියෙන් බලන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද අනිවාර්යෙන් මේක මේ විදිහටම වෙනවා. මොකද ඒක තමයි සිද්ධාන්තය. මෙතන සිද්ධාන්තය පැහැදිලි කරන්න මම යන්නේ නැහැ. මොකද ඒක ගණිතමය වශයෙන් සංකීර්ණ නිසා. මේක තමයි ඇත්ත කතන්දරේ. හරි එහෙනම් දාගෙන ටිකක් සෙල්ලම් කරලා බලන්න. හොඳයි මම හිතනවා මේක යම් මට්ටමකට හරි දැන් අඩුම තරමේ තේරෙනවා ඇති කියලා. මෙහෙම හරි මේක තමයි යථාර්ථය කියලා. හරි මෙහෙම මේ මෙතනිනුත් මේක තේරුම් නැත්නම් තවදුරටත් මොකද මේ කෙලින්ම දත්ත මේ මුකුත් මේ මුකුත් සිද්ධාන්තයක්වත් මම හදපු හිතලුවක්වත් මුකුත් නෙවෙයි. මේ තියෙන්නේ අර හෙන ගහන දත්ත. හරි අපි කෙලින්ම මේ සිමියුලේෂන් එක රන් කරලා සිමියුලේෂන්ස් රන් කරලා මේ තියෙන්නේ අහමු ලෙස දීමන්තිය ප්ලේස් කරන්නේ අහමු ලෙස ප්‍රෝග්‍රෑම් එකකින්ම දොරක් තෝරගන්නවා. ඒක කළා අපි කියලා තියෙන විදිහට ස්විච් කරලා බලනවා. අපි කතා කරා ඒක මෙන්න දත්ත දාලා ඕන තරම් රන් කරලා බලන සිමියුලේෂන්ස්. හොඳයි ඉතින් මම දැන් හිතනවා මේ ප්‍රශ්නෙට ප්‍රැක්ටිකල් විසඳුමක් ලැබිලා තියෙනවා කියලා. ඔයාලට එහෙම තේරුම් ගන්න බැරි වෙලා අර හිටපු කට්ටියට ඔන්න පොඩි උත්තරයක් මම දුන්නා. ඒකට ඔන්න මම කියනට විශ්වාස කරන්නට එපා. මම ලීපු ඇප්ලිකේෂන් එක තියෙනවා ඩවුන්ලෝඩ් කරලා තමම පොඩ්ඩක් සෙල්ලම් කරලා බලන්න පුළුවන්. බලලා ඔන්න කමෙන්ට් එකක් දාන්නත් පුළුවන් පස්සේ. හරි එහෙනම් ඔන්න ඔහොම මේ අද එපිසෝඩ් එක ඉවර වෙන්නේ. ලබන සතියේ අපි තවත් රසවර එපිසෝඩ් එකකින් හමු වෙමු. එතකන් එහෙනම් සියලු දෙනාට ජය වේවා.